අපි රසවත් කඩල තෙම්පරාදුවක් තමයි හදන්න යන්නේ. මම කඩල ග්‍රෑම් 500ක් තඹගෙන තියෙනවා. මම තඹ ගන්නකොට මේකට ලුණු එකතු කරගත්තා. තව මේ තෙම්පරාදුවට ඕන කරනවා වියලි මිරිස්. වියලි මිරිස් කරල් 6ක් 7ක් වගේ පොඩි ලුණු ගෙඩියක් කොටු කපා ගත්තා. කැරට් පොඩි ගෙඩියක් ග්‍රේට් කරගෙන තියෙනවා. කොච්චි මම කොච්චි ටික නම් ගලේ ටිකක් අඹර ගත්තා. එතකොට තමයි කොච්චි රස හොඳට එන්නේ. තව මේකට කරපිංචා පොඩියට කපාගෙන තියෙනවා. සුදු ලුණු ටිකක් පොඩියටම කපා ගත්තා. අපිට මේ තෙම්පරාදුවට ඕන කරන්නේ මේවා ටික තමයි. අපි දැන් බලමු කොහොමද තෙම්පරාදුව කරගන්නේ කියලා. මම මේකට පොල් තෙල් මේස හැඳි දෙකක් විතර එකතු කරගන්නවා. පොල් තෙල් මේස හැඳි දෙකක් එකතු කරගෙන ඉස්සෙල්ලම මම ලුණු ටික තමයි දාන්නේ. මොකද අපි සුදු ලුණු පොඩියට කපාගෙන තියෙන හින්දා ඉක්මනටම බැදෙන්න පුළුවන්. ඒක හින්දා ඉස්සෙල්ලම අපි ලුණු ටික දානවා. ඊට පස්සේ වියලි මිරිස් ටික මේ ටික හොඳට බැදගමු. මේ ටික අපි තෙලෙන විදිහට බැදගෙන ඊට පස්සේ තමයි අපි සුදු ලුණු එකතු කරන්නේ. සුදු ලුණු කරපිංචා මේ වෙලාවේ එකතු කරගන්නවා. මේ ටිකත් අපි හොඳට බැදගමු. මම දැන් මේකට කැරට් ටිකත් එකතු කරගන්නවා. මේ කැරට් අපි ගොඩාක් වෙලා තඹ ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේක හින්දා කැරට් ටික තෙම්පරාදු කරගන්නවා. ගොඩක් වෙලා තඹ ගන්න එපා. අපිට මේකට අවශ්‍ය නම් කූනිස් එකතු කරන්න පුළුවන්. ඔයාලා කැමති නම් කූනිස්ත් එකතු කරන්න. මම නම් එකතු කරන්නේ මේ වෙලාවේ උඹල කඩ ටික එකතු කරගන්නවා. ඒ ටිකත් හොඳින් තේ බැද ගන්නවා. අවසානයේ තමයි මම කොච්චි ටික එකතු කරන්නේ. දැන් මම මේකට කොච්චි ටිකත් එකතු කරගන්නවා. කොච්චි ටිකත් එකතු කරලා අපි බැද ගන්නවා. ඊට පස්සේ මේකේ මේ විදිහටම තෙල් ඉතුරු වුණාට පස්සේ අපි ඒකට තමයි කෑලි මිරිස් එකතු කරන්නේ. ආයි තෙල් එකතු කරගන්න අවශ්‍ය නැහැ. අපේ තෙම්පරාදුවෙන් ඉතුරු වෙච්ච තෙල් තමයි මේ. අපි මිරිස් ටික වැඩි වෙලා පුච්ච ගන්න එපා. එතකොට රස නැති වෙනවනේ. ඒක හින්දා මිරිස් ටික එකතු කරගත්තට පස්සේ තමයි කඩල එකතු කරන්නේ. කඩල මම ටික එකතු කරලා තමයි මිශ්‍ර කරගන්නේ. එතකොට හොඳට මිශ්‍ර වෙන හින්දා ඔක්කොම එකපාරට දාලා මිශ්‍ර කරන්න එපා. ටික දාලා මිශ්‍ර කරන්න. එතකොට හොඳට තෙම්පරාදු වෙනවා. අවසානෙට මම මේකට බිත්තරත් එකතු කරනවා. ඔයාලා කැමති නම් බිත්තර එකතු කරගන්න. බිත්තර කන්න කැමති අය එකතු කරගත්ත නැතුණට ප්‍රශ්නයක් නැහැ. මම නම් මේකට එකතු කරගත්තා. ඊට පස්සේ ඒකත් හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් අපි තෙම්පරාදුව කරගෙන අවසන්. දැන් අපි මේක මේසෙට පිළිගන්නවා. මේ තියෙන්නේ අද අපි හදාගත්ත කඩල තෙම්පරාදුව. ඔයාලත් මේ විදියට කඩල තෙම්පරාදුවක් හදලා රස බලන්න. කොහොමද රස කියලා මටත් කියන්න. මගේ FB page එක තියෙනවා channel D.K. ඒකට ඔයාලගේ හදපු කෑම එකේ ෆොටෝ එකක් මටත් එවන්න. මගේ channel එක subscribe කරන්න. තවත් දවසක රස කෑමක් අරගෙන එන්න. ඔයාලට සුබ දවසක්.